ඔබ ඔබටම ගරු කරන්න මෙහෙම වෙන්න. අංක 1. අවධානය සහ මුදල් ඉල්ලා සිටීම නවත්තන්න. අංක 2. ඔබව සොයන්නේ නැති අයව සෙවීම නවත්තන්න. අංක 3. ඔවුන් ඔබේ කෑම කනවට වඩා ඔවුන්ගේ කෑම කන්න එපා. අංක 4. ඔවුන් ඔබට ණයයි කියා පිළිගන්න. ඇමතුම් දෙකක් ප්‍රමාණවත්. අංක 5. ඔබ සමහර අයව බලන්න යන ආකාරය අඩු කරන්න. විශේෂයෙන් ඔවුන් ප්‍රතිඋපකාර නොකරන්නේ නම්. අංක 6. මිනිසුන් ඔබට අගෞරව කරන විට වහාම ඔවුන්ට මුහුණ දෙන්න. අංක 7. ඔබට ගෞරවයක් දැනෙන්නේ නැති සම්බන්ධතාවයක රැඳී නොසිටින්න. අංක 8. අනෙක් අය ගැන ඕපාදූප කතා කිරීම නවත්තන්න. අංක 9. ජයග්‍රාහකයෙකු වෙන්න. ඔබේ ඉලක්ක සමග කාර්යබහුල වෙන්න. අංක 10. සෑම විටම ඔබේ හොඳම පෙනුමෙන් ඉන්න.